අපි ළඟ පොහොර ඉවරයි. මේවා ගැන හොයලා බලන්න නැතුවද මේ තීරණ ගන්නෙ? පෝෂ්‍ය ගුණය අපි දෙනවා නම් ඒක එච්චරයි. මොකද මේ රෑ නිින්දෙන් නැගිටලා වගේ ක්‍රියාත්මක කරන්නේ? ඒක තමයි දැන් ඔය පැන නැගිලා තියෙන ප්‍රශ්න. ඔබතුමාට ඒක පේන්නේ නැද්ද? ලෝකෙ කිසිම රටක් මෙවැනි තීන්දුවක් කරගෙන නැහැ. ඇයි මෙහෙම දෙයක් කරේ? ගොවියා වැඩිපුර පොහොර ගන්නවා. ගොවි ගීත හැදුවාම කාබනික පොහොර වගා ප්‍රචලිත කරන්න පුළුවන්ද? ඔබ ගිහිල්ලා ඒ ගායකයාගෙන් එක අහගන්න. ඒ කියන්නේ මිලක් නැද්ද? කොච්චරක් ඒක වියදම් ඔබට කරනවද? අදාළ නැහැ. ඒක මගේ අමාත්‍යාංශය වැඩ. ඒක නමුත් රටට අදාළයි. නෑ නෑ ඒක අදාළ නැහැ. එකවරම සියල්ල නොසඟවා අයිබෝවන් රසායනික පොහොර මුළු මනින්ම තහනම් කිරීම. අද අපි කතා කරමු මේ ගැන මේ හිරු ඇත්ත වැඩසටහන. මේ සඳහා අපි සහභාගී කරගන්නවා කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතා. අපි එතුමා සමග මේ කාරණා සාකච්ඡා කරමු. අයිබෝවන් නැමතුමා. අයවන් පානුක. අමතුමා ඔබතුමන්ලා බලයට එනකොට විශේෂයෙන් ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා තමන්ගේ ජනාධිපති සටනේදී ඒ අපේක්ෂකයෙකු විදිහට මහා ජනතාව ඉදිරියේ ඇවිල්ලා ප්‍රතිඥාවක් දෙනවා මම බලයට ආපුවාම පොහොර නිකන් දෙනවා ගොවියන්ට කියලා. එහෙම කියපු ජනාධිපතිවරයා බලයට ඇවිල්ලා කරන්නේ ගොවියන්ට පොහොර අහිමි කරන එක. අද ගොවි ජනතාව මහා පාරට එනවා. ඇයි මෙහෙම දෙයක් කරේ? නෑ පානුක කිසිසේත් පොහොර සහනාධාරය අයින් කළත් නැහැ. ගොවියට පොහොර නොදී ඉඳලත් නැහැ. සහනාධාරය ඒ ලෙසම පවත්වාගෙන යනවා ඉදිරියට. නමුත් මේ වන විට රට පුරා බොහෝ ප්‍රදේශවල ගොවියෝ මහා පාරට ඇවිල්ලා කියන අපිට පොහොර නැහැ. අපිට නිකන් එපා අපිට සල්ලි වලට හරි කමන්නේ නැහැ පොහොර දෙන්න කියලා. ඔබතුමාට ඒක පේන්නේ නැද්ද? අපි ගිය යලට බගා කරපු කුඹුරු ප්‍රමාණයට අවශ්‍ය පොහොර ටික අපි යවුවා. හැබැයි දැන් කියනවා ගිය යලට වැඩි ගොවියෝ වගා කරලා කියලා ගොවි ජනසේවා දෙපාර්තමේන්තුව කියනවා. එතකොට ඒක තමයි දැන් ওই පැන නැගිලා තියෙන ප්‍රශ්න. සමහර තැන් වල මම පිළිගන්නවා යම් යම් අඩුපාඩුකම් තියෙනවා. ඒ නිසා කලබල වී යුතු නැහැ. ගොවි ජනතාව Tamanගේ බණ්ඩි ගොයමට ඒ નિયમિત කාලයට පොහොර යොදන්න ඕනේ. ඔවුන් අපිට ගොවිබිම් පෙන්නමින් කතා කරනවා මේ ගොයම කහ වෙනවා. මේකට පොහොර වෙලාවට ලැබෙන්න ඕනේ. හැබැයි අපිට වෙලාවට පොහොර නැතුව වැඩක් නැහැ කියලා. කවදාද මේවා යවන්නේ? දැන් අපි ගිය සතියේ තමයි ගොවි ජනසේවා දෙපාර්තමේන්තුව අපට දැනුවත් කරලා තියෙන්නේ මේ පිළිබඳව ඔබ මාධ්‍යවලිනුත් අපි දැක්කා. හැබැයි අපි ගිය සතියේ ඒ වෙනකොටම අපට මේක සිදු වුණා පෞද්ගලික සමාගමකින් මෙට්‍රික් ටොන් 10000ක් අපිට මිලදී ගන්න. මොකද අපි ළඟ පොහොර ඉවරයි. ඒතර අපි පෞද්ගලික සමාගම් වලින් මේ පොහොර ටික මිලදී අරගෙන තමයි අපි යවුවේ. දැන් අපි අනුරාධපුර දිස්ත්‍රික්කේ සම්පූර්ණයෙන්ම අවල ඉවරයි. අනුරාධපුරේ කිසිදු පොහොර හිඟයක් නැහැ. ඒ නිසා අපි දැන් මේ දිස්ත්‍රික්කවලට අවශ්‍ය ප්‍රමාණයෙන් අපි මේ මෙට්‍රික් ටොන් 400 600 වගේ තමයි අඩුව තියෙන්නේ. නමුත් එතුණේ දැන් ත්‍රිකුණාමල දිස්ත්‍රික්කයේ ගෝමරන්කඩවල ගොවි ජනතාව මහා පාරට ආවා. ඒ වගේ දිස්ත්‍රික්ක වලින් වාර්තා වෙනවා ගොවි ජනතාව ඔබතුමා කිව්වට යම් ප්‍රමාණයක් අපි යවනවා කියලා උන්ට ඒක ලැබෙන්නේ නැහැ. අනුරාධපුරයට යවලා වෙන්න පුළුවන්. නමුත් මම නැවතත් අහන්නේ નિયમિત වේලාවට පොහොර දෙන්න බැරි වුණොත් ඒ ගොවි බිම විනාශ වෙලා අස්වැන්න අඩු වුණොත් කවුද එදාට වා කියන්නේ? ඒ ගොවියගේ අස්වැන්න විනාශ වුණොත් කෘෂිකර්ම අමාත්‍යාංශය බන්දි කියනවා ඒකට. ඒක තමයි කෘෂි රක්ෂණ මණ්ඩලයේ තියෙන්නේ. දැන් මම ඔබට වගකීමකින් කියන එතෙන් අපි යන්න ඕනේ නැහැ. දැන් මම ඔබ කියන්නේ මේ රටේ සමස්ත ගොවියෝ ලක්ෂ 12ක් වගා කරනවා. මේ ලක්ෂ 12න් 102-3ක ප්‍රශ්නයක් එක්ක අපි මේ ගැටෙන්නේ. 95ක් එක නෙමෙයි අපි මේ කතා කරන්නේ. 102ක් එක්ක අපි මේ කතා කරන්නේ. මේ රටේ කාබනික පොහොර හුරු කිරීමට කවුරුවත් විරුද්ධ නැහැ. අපි දන්නා තරමින් විපක්ෂ දේශපාලඥයන්, ඒ වගේම සිවිල් සංවිධාන බොහෝ දෙනා විශේෂයෙන් ගොවි ජනතාවත් කාබනික පොහොර එපා කියන්නේ නැහැ. නමුත් මේ ක්‍රමයෙන් අධියරෙන් අධියර කරන්න ඕන කාරණයක් මොකද මේ රෑ නිින්දෙන් නැගිටලා වගේ ක්‍රියාත්මක කරන්නේ? නෑ ඔබට ඒක දැක්කට රෑ නිින්දෙන් නැගිටලා පළවෙනියටම අතිකරු ජනාධිපතිතුමාගේ සෞභාග්‍ය දැක්මේ පානුක පැහැදිලිව සඳහන් කරනවා මේ කෘෂි රසායනික තහනම් කිරීම සහ කාබනික පොහොර වගාව පිළිබඳ. 2020 අමාත්‍යවරු පත් කිරීමේදීත් මේ සම්බන්ධයෙන් අමාත්‍යවරු දෙන්නෙක් පත් කරනවා. මේ අවුරුද්දේ ගත්තොතින් බිලියන 1.5ක් සල්ලි වෙන් කරලා තිනවා අපි කාබනික පොහොර ලබා දීම සඳහා. ඒ නිසා මේක කඩිනමින් ගත්ත තීන්දුවක් නෙවෙයි. දැන් අද බලන්න වකුගඩු රෝගීන් මේ රටේ බහුලව හොයාගන්නේ කොහෙන්ද? ගොවි ජනතාව ඉන්න ප්‍රදේශවලින්. අද TSP කියන පොහොර භාවිතා කරපු නිසා, කෘමිනාශක භාවිතා කරපු නිසා වකුගඩු රෝගය හැදෙනවයි කියලා සෞඛ්‍ය පර්යේෂණ වලින් ඔප්පු වෙලා තියෙනවා. සෞභාග්‍ය දැක්මේ පැහැදිලිවම කාබනික පොහොර වලට ගොවියා නැඹුරු කරනවා කියන එක පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. ඔය සෞභාග්‍ය දැක්ම නැහැනේ රසායනික පොහොර තහනම් කරනවා කියලා. පැහැදිලිවද කාබනික පොහොර වෙත ගොවියා යොමු කරනවා කියන එකෙන් අදහස් කරන්නේ රසායනික පොහොරෙන් ඉවත් කරනවා කියන එක. එකවරම මෙම එකවරම දෙවනිද කියලා චක්‍රලේඛන චක්‍රය කතා කරන්න ඕනේ නැහැ. මේක ඔබ හොඳට මතක තියාගන්න. ලෝකෙ කිසිම රටක් මෙවැනි තීන්දුවක් කරගෙන නැහැ. මේ ලෝකේ පළවෙනි කාබනික ගෙවත්ත තමයි ශ්‍රී ලංකාවේ ඉදි වෙන්න. ඒක තමයි මතුමා ප්‍රශ්නේ. ලෝකේ කිසිම රටක් එකවර රසායනික පොහොර තහනම් කරලා කාබනික වගාවකට තමන්ගේ රට හුරු කරලා නැහැ. ඔබතුමා නියම කාරණයක් කියන්නේ. ලෝකේ කිසිම රටක් නොකරපු දෙයක් අපිට කරන්න පුළුවන් ද මේ එකවරම? ඇයි බැරි? ලෝකේ විසඳන්න බැරි වෙච්ච යුද්ධය අපි අවසන් කරා. මේක මතක තියාගන්න පානුක. අපි මේ කතා කරන්නේ බොරුවට අපි රටේ මත හදන්න දඟලන්න එපා ඔයගොල්ලෝ. මට ඔබට කියන්න තියෙන්නේ අපේ රටේ කෘෂි කර්මාන්තයේ තියෙන හෙක්ටයාර් ලක්ෂ 15යි. ඒ නිසා කාබනිකද රසායනිකද කියන ගැටුම අපි දෙන්න ඇති කරගන්න ඕනේ නැහැ.
ශාකයට අවශ්‍ය පෝෂ්‍ය ගුණය අපි දෙනවා නම් ඒක එච්චරයි. ඒ ශාකයට අවශ්‍ය පෝෂ්‍ය ගුණය කාබනික පොහොරවලද තියෙන රසායනික පොහොරවලද කියන එක විතරයි අපි තීන්දුව කරන්න ඕනේ. රසායනිකයේ පොහොර ශාකයට අවශ්‍ය පෝෂ්‍ය ගුණය තියෙනවා ඒක ඊටාම සෞඛ්‍යයට අහිතකරයි. හැබැයි කාබනිකයේ ඒකම තියෙනවා ඒක සෞඛ්‍යයට අහිතකර නැහැ පරිසර හිතකාමී පොහොරක් අපි දෙන්න හදන්නේ. මේ බීජ මේ ඔක්කොම රසායනික පොහොර වලට හුරු වෙච්ච ඔබතුමාලා කොහොමද මේ මාස 2කින් 3කින් 4කින් මේක වෙනස් කරන්නේ? දේශීය බීජ අපි ළඟ ඕන තරම් තියෙනවා. අපි දැන් දේශීය බීජ බැංකු අපි ආරම්භ කරලා තියෙනවා. බීජ පිළිබඳ ප්‍රශ්නයක් කරගන්න එපා මේකෙදි. බීජ කමාරු හිතනවා හයිබ්‍රිඩ් බීජ කාබනිකට බලපාන්නේ නැහැ. ඒක සම්පූර්ණ අසත්‍යයක්. ඒක මිත්‍යාවක්. ඒ නිසා මට ඔබට කියන්න තියෙන්නේ මේක ගැන අනියම් බියක් ඇති කළ ගත යුතු නැහැ. අපි දැන් මේ වෙනකොට ඊළඟ කන්නට අවශ්‍ය කාබනික පොහොර ටික පළවෙනියට අපි කොම්පෝස්ට් කිලෝ 500ක් අපි ලබා දෙන්න. ගොවියා දාන්න ඕනේ හෙක්ටයාරයකට. ඒ අවශ්‍ය කොම්පෝස්ට් නිෂ්පාදනය කිරීමට ගොවියට මුදල් දීලා මේ වෙනකොට නිලධාරීන් පුහුණු කරලා අපිට මේක ඕන වෙන්නේ තව මාස 4කින් සැප්තැම්බර් මාසේ වෙනකොට පොහොර. අපි ඊළඟ මහකන්නට පොහොර ඕන වෙන්නේ සැප්තැම්බර් වල. අපි ඒ නිෂ්පාදනය අපි ආරම්භ කළා ඉවරයි. රාජ්‍ය ආයතන 18ක් මේ කාබනික නියමන පොහොර නිෂ්පාදනයට ඇවිල්ලා ඉවරයි. හෙක්ටයාරයකට අඩු සියලු ගොවීන්ට අපි තමන්ගේ අවශ්‍ය කුඹරට අවශ්‍ය කොම්පෝස්ට් ටික හදනවා නම් අපි සල්ලි දෙනවා. දැන් මේ ගොවියෝ කියනවා ගොවි බිම් වල ඉඳගෙන මේ ඇමතිතුමා සීතල කාමරේ ඉඳලා තීරණ ගන්න එපා. එන්න ගොවි බිමට අපිව ඇවිල්ලා බලන්න මේ කෝ මේ ඇමතිවරයා ගොවියෝ ඔබතුමාව හොයනවා. මම ගොවියොන් ගාවට යන මිනිහෙක්. මමත් ගොවියෙක්. මම ගොවියෝ ගාවට යන කෙනෙක්. මම කුඩා තේවතු හිමියෙක්. මට අලුතෙන් කියන්න දෙයක් නැහැ. ඒ නිසා මේ ප්‍රශ්නය නොදැන නෙවෙයි. මම මේ ප්‍රශ්නය නොදැන මගේ ප්‍රශ්නය රජය පොහොර ආනයනය කිරීම තහනම් කරනවා. ඒ තහනම් කිරීමත් එක්ක තමයි අපි මේ පොහොර ටික බෙදා හැරීම කරන්නේ. ඉතින් ඒ නිසා ඔබ තේරුම් ගන්න එක පැත්තකින් ගොවියා පොහොර නැහැ කියනවා තව පැත්තකින් ව්‍යාපාරිකයා පොහොර හංගනවා. ඉතින් ඇයි මේ එක පැත්තකට දොස් කියන්න එපා මෙතන. මෙතන එයාත් ගොවියා වැඩිපුර පොහොර ගන්නවා. මේ 3-4ත් එක්ක තමයි මේ කලබනාකරණයේ ප්‍රශ්නේ තියෙන්නේ. ඒ නිසා නමුත් අපි ඉදිරි දින කීපේ මේ පොහොර ටික අනිවාර්යෙන් ගොවියට ලැබෙන්න සලස්වනවා. ශාකයේ අඬන්නේ නැහැ මට ඕනේ රසායනික කියලා. ශාකයේ අඬන්නේ නැහැ මට ඕනේ කාබනික කියලා. මෙතන පොඩි හිඟයක් ඇති වුණා. ඒ අඩුව පිළිගන්නවා. ඒක නැති කරන්න අපි දැන් කටයුතු කරලා තියෙනවා. අනුරාධපුරයේ 100%ම ප්‍රශ්න විසඳුවා. පොළොන්නරු ඔක්කොම අපි විසඳුවා. යාපනයේ කිලිනොච්චියේ වැඩිම මඩ කලපුවේ අම්පාරේ සියලු ගොවීන්ට අපි පොහොර ටික ලබා දීලා තියෙනවා. ඒ නිසා යම් ප්‍රදේශවල අඩුපාඩුකම් ටිකක් තියෙනවා. මේ වෙනකොට විපක්ෂය ඇතුළු කණ්ඩායම ආණ්ඩුවට චෝදනා කරනවා. ආණ්ඩුව මේ හිටිය හැටියේ පොහොර නවත්තන්නේ රසායනික පොහොර නවත්තන්නේ කාබනික පොහොර ආනයනය කරන්න. ඔබතුමා කැබිනට් පත්‍රිකාවක් යොමු කරාද කාබනික පොහොර ආනයනය කිරීම සඳහා? ඔව් මම කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කරා. මොකද අපිට කෙටි කාලීන රටට අවශ්‍ය පොහොර මේ කන්නේදී නිෂ්පාදනය කරන්න බෑ අපිට. ඒ නිසා තමයි මේ කන්නේට පමණක් අපි කාබනික පොහොර යම් ප්‍රමාණයක් ආනයනය කරන්න තීන්දුව කරේ. අපි පිටරටින් ආනයනය කරනවා නයිට්‍රජන් කන්ටෙන්ට් එකක් අපි ගේන්න බලාපොරොත්තු වෙනවා නයිට්‍රජන් දියර පොහොරයක්. මොකද මේ කාබනික පොහොර වලට අවශ්‍ය NPK ඕන නිසා අපි නයිට්‍රජන් දියර පොහොරයක් අපි ආනයනය කරනවා. ඒ වගේම අපි පොටෑසියම් කිලෝ 58ක් දෙනවා අපි හෙක්ටයාරයකට. ඒ වගේම අපි ශුද්‍රජීවී භාවිතේ තවත් අපි ලික්විඩ් ෆර්ටිලයිසර් එකක් දෙනවා. ඉතින් ඒ නිසා අපි රසායනික පොහොර වලින් මේ ශාකයට ලැබිච්ච පෝෂ්‍යදායී ගුණයට වැඩිපුර යමක් අපි එක්කහුව කරනවා මේ කාබනික පොහොර තුලින්. ඔබතුමා මේ ලැබෙන මහා කන්නේට හිඟයකින් තොරව පොහොර දෙනවා කියන්නේ ආනයනය කරනවා. ආනයනය කරලා සහ දේශීය මට්ටමින් නිෂ්පාදනය කරනවා. ඔබතුමල්ලා මේ හරහා චීනෙන් අපද්‍රව්‍ය තොග කුණු තොග ලංකාවේ ගොඩ ගහන්න තමයි හදන්නේ. මේ ආණ්ඩුවට එළෙන චෝදනා මේ හදිසියේ මේක ක්‍රියාත්මක කිරීමට යාමේ යටි අරමුණ මේක තමයි. අන්නෙවෙනි චෝදනාවක් එල්ල වෙනවා. මම ඔබතුමාට පානුක වගකීමකින් කියන්නම් චීනෙන් කිසිදු අපද්‍රව්‍යයක් අපි ගේන්නේ නැත. අපි ගෙන්නන්න බලාපොරොත්තු වෙන්නේ නයිට්‍රජන් සෝස් එකක් විතරයි. කලබල වෙන්න එපා. අපි මොනම හේතුවකටවත් කැලිකසල ආශ්‍රිත කුණුව ඔය කියන පොහොරක් අපි ගෙන්නන්නේ නැහැ. ඔය ආනයනය කරන පොහොර සම්බන්ධෙනුත් මම විශේෂඥ කමිටුවක් පත් කරලා තියෙනවා. ඒ කමිටුවට මයික්‍රෝබයොලොජිස්ට් කෙනෙක් ඉන්නවා, සොයිල් සයන්ටිස්ට් කෙනෙක් ඉන්නවා, බැරලෝ පිළිබඳ කෙනෙක් ඉන්නවා. අනිත් එක අමතක කරන්න එපා. අදටත් මේ රටට පොහොර ආනයනය කරනවා. සමාගම් 20ක් ගිය අවුරුද්දෙත් පොහොර කාබනික පොහොර ආනයනය කරලා තියෙනවා. මේ කාබනික පොහොර ආනයනය කරන පළවෙනි වතාව මේක නෙවෙයි. ඔබතුමාලා හැම වෙලාවෙම නිතරම කියනවා අපි යල කන්නේට අවශ්‍ය පොහොර ටික ලබා දෙනවා. මහා කන්නේට අවශ්‍ය පොහොර ටික ලබා දෙනවා. ඇයි ඔබතුමාලා අමතක කරන්නේ? මේ රටේ තියෙන අපනයන භෝග, තේ, පොල්, රබර් මේවා රසායනික පොහොර වලට හුරු වෙලා තියෙනවා. ඒ වගේම අපේ අනිකුත් අපනයන භෝග, ගම්බිරිස්, කුරුඳු,
ඒ වගේම ගස් ලැබු මේ හැමදේම අපි අපනයනය කරනවා. මේ භෝග ගැන අයි කල්පනා කරන්නේ නැත්තේ මේ ගොවියෝ අසරණ වෙනවනේ. නෑ අපි මේ සියලු භෝග පිළිබඳ මම තේ ගැන මෙතන කතා කරන්නේ නැහැ. වැවිලි කර්මාන්ත ඇමතිවරයෙක් ඉන්නවා. එතුමා කතා කරලා කියයි තේ වලට ගන්නා පියවර කුමක්ද කියන එක පිළිබඳව. හැබැයි මම ඔබට වගකීමකින් කියනවා අපි මේක ගැන කලබල විය යුතු නැහැ. මම ඔබට කියන්නේ පානුක පොඩි අඩුපාඩුකම් තියෙයි. පොඩි පොහොර හිඟයක් තියෙයි. නිෂ්පාදනයේ පොඩි අඩු. හැබැයි රටක් හැටියට ලබන ජයග්‍රහණ ගැන ඔබ හිතන්න. අපි ජීවිත කීයක් මේකෙන් බේර ගන්නවද කියලා. අමතුනේ දැන් ඔය මම කියපු කාරණය දැන් යම් විදියකින් අද වෙනකොට එළවලු ගොවීන් Tamanට එළවලු පොර ටික නැතුව බලාගෙන ඉන්නවා. මිරිස් පැල තවං කරලා බලාගෙන ඉන්නවා. ඒ වගේම බඩේරුඟු ගොවීන්, ඒ වගේම බුලත් ගොවීන් මේගොල්ලෝ දැන් පොහොර නැතුව බලාගෙන ඉන්නවා. දැන් මේ අස්වැන්න අඩු වීම අනාගතේ අපේ රටේ ආහාර හිඟයක් විපක්ෂය කියන්නේ සාගතයක් පවා නිර්මාණය වෙන්න පුළුවන් කියලා. දැන් මේවා කල්පනාකරණය කරන්න ඕනේ නැද්ද? මේවා ගැන හොයලා බලන්න නැතුවද මේ තීරණ ගන්නෙ? දැන් මම ඔබට කිව්වා අපේ රටේ ගොවියන්ට අවශ්‍ය පොහොර 76ක් අද වෙනකොට යවලා ඉවරයි. ජාතික අවශ්‍යතාවයෙන් 76ක් පොහොර යවලා ඉවරයි. ඉතින් ඊතුරු පොහොර ටික දැන් යමින් ඉන්නවා. දැන් මම අහන්නේ ඔබතුමා දැන් පොහොර යවලා ඉවරයි කියන්නේ මේ යල සහ මහ මම අහන්නේ අනිකුත් භෝග වලට පොහොර යවන්නේ කොහොමද? අනෙකුත් භෝග වලටත් පොහොර ඒ විදිහට මේ යවෙනවා. ඒ සදා මේ දැන් අපේ සමාගම් යටතේ මෙට්‍රික් ටන් 40000ක් තව තියෙනවා අපි ගාව. මේ වෙනකොට පොහොර මෙට්‍රික් ටන් 40000ක් තියෙනවා තේ සහ අනෙකුත් භෝග සදා. මේ ඉදිරි මාස දෙක තුන තේ ටික යනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. නෑ කොහාටද යන්නේ? දැන් මේ යන්නේ ගොවියන්ට යන්නේ. නෑ ගොවියන්ට නෙමෙයි. දැන් මේ වැවිලි භෝග වගා කරන ගොවියෝ පොහොර ගන්නේ පොහොර කඩවල් වලින්. කාලයක් තිස්සේ ලබාගත්ත පොහොර කඩ. නමුත් මේ පොහොර වෙළඳ සල් වල මේ පොහොර නැහැ. ඔබතුමාලා ලබා දෙන්නේ පොහොර වෙළඳ සල් වලටද? නෑ නෑ ඔබ කියන එක හරි. අපි මේ පොහොර අතිරික්තයකට යන්න හදන නිසා මේ පොහොර වැඩි මිලට විකුණ නිසා අපි මේ තියෙන පොහොර ටික කළමනාකරණය කරන්න ගොවි ජන සේවා මධ්‍යස්ථාන ආරාම මේ පොහොර බෙදා දීම ආරම්භ කරා. නැත්තම් කඩවලට දුන්න ගමන් කරන්නේ කඩ මුදලාල්ලා මේක හංගලා වැඩි මිලට විකුණනවා ගොවියන්ට අනවශ්‍ය ලෙස දෙනවා. ඒ නිසා අපේ ගොවි ජන සේවා මධ්‍යස්ථාන ගාව දත්ත තියෙනවා. අපි ගොවි ජන සේවා මධ්‍යස්ථාන හරහා තමයි මේ මාස දෙකට විතරක් අපි පොහොර ටික නිකුත් කරන්නේ. ඇමතුමනි ගොවි ජන සේවා මධ්‍යස්ථාන වලට අපි කතා කරනවා. කතා කරාම ඔවුන් ගාව තාම ඔය දත්ත නැහැ. ඔවුන් දන්නේ නැහැ තමන්ගේ පළාතේ ගම්බිරිස් ගොවියෝ කොච්චර ඉන්නවද? බුලත් ගොවියෝ කොච්චර ඉන්නවද? එහෙම සංඛ්‍යාලයක නැහැ. ඒ ගොවීන්ට පොහොර ගිහිලා නැහැ. ඔය කියන ගොවි ජන සේවා මධ්‍යස්ථාන වල සල්ලිත් නැහැ කියන පොහොර ගන්න සමාගම් වලින්. ඔබ මට කියන්න මොන ගොවි ජන සේවා මධ්‍යස්ථානයේද දත්ත නැහැ කියන්නේ? එහෙනම් මේ රටේ කෘෂි කර්මාන්තයක් තිබිලා නැහැ අවුරුදු 2500ක. අපේ රටේ ගොවි ජන සේවා දෙපාර්තමේන්තුව තමයි සියලු දත්ත ටික තියෙන්නේ. වී ගොවියෝ කොච්චර ඉන්නවද? අක්කර කීයක් තියෙනවද? වගා කරනවද? පොහොර තියෙනවද? මොනවද ඔක්කොම ඒකේ තමයි තියෙන්නේ. එහෙනම් ඔබ කියන කෘෂි කර්මාන්තයක් අපේ රටේ වෙලා නැහැ නේ. දත්ත නැත්තම්. වී ගොවියෝ ගැන දත්ත තියෙනවා ඔය කියන කෘෂි කර්ම නිලධාරීන් වල සියලු භෝග පිළිබඳ දත්ත තියෙනවා. කෘෂි කර්ම දෙපාර්තමේන්තුව තියෙනවා. කුඩා තේවත සංවර්ධන අධිකාරිය තියෙනවා. සුළු ආවර්තන බෝඩ් දෙපාර්තමේන්තුව තියෙනවා. මේ අපි ඔබ මතක තියාගන්න මේ පොහොර දෙන්නේ අපි. අපේ පොහොර ලේකම් කාර්යාලය. ඒ සියලු ආයතන දෙන දත්ත පදනම් කරගෙන තමයි පොහොර අපි ආනයනය කරන්නේ. ඒ පදනම මත තමයි පොහොර ලබා දෙන්නේ. දැන් අද වෙනකොට මේ හේන් වල ඉන්න මිරිස් ගොවියෝ හේන් වල මිරිස් වවන මිරිස් ගොවියෝ ඊළඟට කෙසෙල් වවන කෙසෙල් ගොවියෝ ඇයි මේ පොහොර නැහැ කියලා කියන්නේ? එහෙනම් ගොවි ජන සේවා කාර්යාලවල ඒගොල්ලන්ට පොහොර ගන්න තියෙන්න එපයි. මම ඔබට කිව්වා රටේ ජාතික අවශ්‍යතාවයෙන් 70%ක් අපි පොහොර යවලා තියෙනවා. අපිට තව තියෙන්නේ 24%ක් පොහොර යවන්න. මේ වෙනකොටත් පොහොර යනවා. ඔබ මේ කතා කරන්නේ මම පිළිගන්නවා 100ට ගොවීන් 103-4කට ප්‍රශ්නයක් තියෙනවා. මම නෑ කියන්නේ නෑ. එළවලු ගොවින්ට පොහොර යවලා තියෙනවා. අර්ධාපල් ගොවින්ට පොහොර යවලාද තියෙන්නේ? ඔබ නුවරඑළිය දිස්ත්‍රික්කයට කතා කරන්න මට ඊයේ නුවරඑළිය ගොවි ජන සේවා කොමසාරිස්තුමිය කතා කරා, SB ඇමතුමා කතා කරා. දැන් නුවරඑළියට අවශ්‍ය පොහොර ගිය ඊයේ පෙරේදා දිගටම යනවා නුවරඑළියට. අවශ්‍ය පොහොර ටික යනවා. හරි. හැබැයි පොහොර ගොවියට අනවශ්‍ය විදියට පොහොර දෙන්නේ නැහැ අපි. ගොවියට පොහොර මෙට්‍රික් ටොන් මිටි 5ක් පිටි 10ක් අපි දෙන්නේ නැහැ. හරියට පොහොර නිර්ණය කරලා තමයි අපි පොහොර ටික දෙන්නේ. ඉතින් ඒක තමයි මෙතන තියෙන ප්‍රශ්න. ඔබතුමාලා මේ කරපු වැඩෙන් අවසානයේ පොහොර මාෆියාවක් රටේ ඇති වෙලා තිනවා. පොහොර මිටි සංගවාගෙන වැඩි මිලට විකුණනවා. මේ ගොවීන් පොහොර නැති නිසා ඔවුන් ගාවට යනවා. මේ මාෆියාව කොහොමද නැති කරන්නේ? මේ අභියෝගාත්මක කාර්යය ක්‍රියාත්මක කිරීමේදී ප්‍රශ්න ගැටලු ගණනාවකට මුහුණ දෙන්න බෑ. මේක මේ රෝසමල් යහනාවක තියලා කරන්න පුළුවන් කාර්යයක් නෙවෙයි. හැබැයි රටක් වෙනුවෙන් තීන්දුව ගන්නකොට මිනිස්සු කැප කරන්න වෙයි. මිනිස්සු එකට ඉන්න වෙයි. අපි ඔක්කොම එකට මේ ගමන යන්න වෙයි. මේ හදන්නේ රට වෙනුවෙන් ගන්න තීන්දුවක් ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා. දැන් මේ ප්‍රශ්නේ තියෙන්නේ මේ පොහොර හිඟයක් මතුවෙච්ච හිඳයි. දැන් මේ නිසා යටේ යම්කිසි සහල් හිඟයක් ඇති වුණොත් සහල් ආනයනය කරන්න සිද්ධ වෙවි. පොල් හිඟයක් ඇති වුණොත් පොල් ආනයනය කරන්න සිද්ධ වෙවි. මෙවැනි බීතිකා රට තුල නිර්මාණය කරන දේශපාලන ඔබතුමා මේ වගකීතු කුෂිකර අමාත්‍යවරයා මේ රටේ කුෂිකර අමාත්‍යවරයා. ඔබතුමා කියන්නේ එවැනි ආහාර හිඟයක් ඉදිරියේදී රටේ ඇති වෙන එකක් නැද්ද? ජනතාවට කියන්න. ජනතාව බියකින් ඉන්නේ. කොරෝනා වලින් බැට කාලා ඊළඟට මේ ආහාර හිඟයකුත් ඇති වෙයිද කියලා. මේ රටේ ආහාර සුරක්ෂිතභාවය පිළිබඳ අපේ අවධානය යොමු වෙලා තියෙනවා.
අපේ වී හෙක්ටයාර් 1,50,000ක් වගා කරපට තියක වගා කරන්න අපි ඒ නිසා හමුදාව සිවිල් ආරක්ෂක බලකාය ශ්‍රම බලකාය දාලා අපි එක වගා කරන්නේ එකට. අපි නිවාස ලක්ෂ 30කට බීජ ඇට දෙනවා අපි. ඒකට තමන්ගේ ගෙවත්තට අවශ්‍ය එළවලු ටික හදාගන්න. මේ හිඟයක් ඇති වෙයි කියලා නෙමෙයි. මොන බීජද මෙතුමා ලබා දෙන්නේ? ඒ කියන්නේ ඒ අවශ්‍ය එළවලු ටික. බීජද නැත්නම් දෙමුහුම් බීජද මොනවද ලබා දෙන්නේ? නෑ නෑ ඒ අයට අවශ්‍ය දේශීය බීජ අපි ලබා දෙනවා තමන්ගේ ගෙදරට අවශ්‍ය එළවලු ටික හදාගන්න. මේ සියල්ල පිළිබඳ අපි කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ මේ තීන්දුව ගත්තට පස්සේ අපි සියලු දෙනාත් එක්ක කතා කරා. කතා කරලා ඔවුන්ගේ නිර්දේශ අරගෙන තමයි අපි මේක කරන්නේ. පෞගේ මාසයක පුරා මේ සියලු දෙනා අපි හදලා කතා කරලා ගත්ත තීන්දුවක්. දැන් ඒ එකට වාඩි වෙලා ගත්ත සාකච්ඡාවේ හිටපු ලේකම්වරයා ඔබතුමාගේ ලේකම්වරයා ඔහු නුවරඑළිය දිසාපති වෙලා ඉන්නකොට ඔහු ගොවි ජනතාවත් එක්ක වැඩ කරපු කෙනෙක්. ඔහු කාබනික පොහොර ගැන කතා කරපු කෙනෙක්. ඒ ලේකම්වරයා ඉල්ලාස් වෙනවා. ඇයි එහෙම වෙන්නේ? එතුමා අයිතිගුණේ පෞද්ගලික අවශ්‍යතාවයක් මට ලියුම දුන්නා. එතුමා ජනාධිපතිතුමාගේ අතිරේක ලේකම්වරයා හැටියට අපංගි දැම්මා. මට අවශ්‍යයි මේ ගමන යන්න ශක්තිමත් පිරිසක්. මම එතුමා යවලා එතුමාට වැඩි දක්ෂ කෙනෙක් ගත්තා මම. වායඹ විශ්වවිද්‍යාලයේ උපකුලපතිතුමා මම ගත්තේ කෘෂිකර්ම පීඨේ. මේ ගමන යන්න මිනිස්සු ටිකක් මට ඕනේ. ඒ නිසා මේ ගමන යන්න මිනිස්සු ටිකක් ඕනේ නම් මට හරි මිනිස්සු ටිකක් දාගන්න. يعني එතුමාව යවුවේ ඔබතුමාද? නෑ මම යවුවේ නෑ. මම ඔබතුමාම කියනවනේ එතුමාට වඩා දක්ෂ කෙනෙක් ගත්තා කියලා. ඔය එතුමාට වඩා දක්ෂ කෙනෙක් ගත්තා. ඔබ අර මට තේරෙන්නේ ඔබ වැඩ කරන්නේ රසායනික සමාගමකද කියලා මේ අහන ප්‍රශ්නවලින්. ඒ නිසා මම සමාවෙන්න මම එහෙම කිව්වට ඔහු මට කිව්වා මට පෞද්ගලික අවශ්‍යතාවයකට යන්න ඕනේ කිව්වා. එහෙනම් වෙන කෙනෙක් දැම්මනම් ඔහු මගෙත් එක්ක රණ්ඩු වුණා නම් මම ඔහුව දාන්නේ පූල් එකට. හැබැයි ඌ අතට ඔහුව මම යවුවේ ජනාධිපතිතුමා ගාවට. එතුමා වැඩ කරන්නේ ජනාධිපති ලේකම් කාර්යාලයේ. එතුමාට දඬුවමක් ලැබිලත් නැහැ. එතුමා කලකිරලත් නැහැ. මේ කාබනික පොහොර වගාව ප්‍රචලිත කරන්න කෝටි 8ක් ලක්ෂ 800ක් වියදම් කළ ප්‍රචාරණයකට ඔබතුමාලා කටයුතු කරනවා කියලා. හැමතුනේ මෙවැනි දේවල් වෙන්නේ ඇයි? කිසිම ප්‍රචාරණයකට මුදල් වෙන් කළත් නැහැ. එහෙම ව්‍යාපෘතියකුත් නැහැ. මේ සියලු දේ රසායනික පොහොර සමාගම් විසින් හදපු කතා එහෙම සත්ත 5ක් අද වෙනකන් අපි මේ ප්‍රචාරණයට අපි වැය කළා නැහැ. ඔව් මේ දිවයිනේ ඉතා ජනප්‍රිය ගායකයෙක් කියනවා ගොවි ගීතයක් හදන්න එතුමාට ලබා දීලා තිනවා කියලා. ඒ ගොවි ගීතේ භාගයක් වැඩ ඉවර කරලා තිනවා කියලා. දැන් මේ ගොවි ගීත හැදුවාම කාබනික පොහොර වගාව ප්‍රචලිත කරන්න පුළුවන්ද? ඔබ ගිහිල්ලා ඒ ගායකයාගෙන් එක අහගන්න. ඒ ගායකයා ප්‍රසිද්ධිය කියනවා ඌට අවස්ථාව දුන්නා කියලා. මම අහන්නේ එහෙම දෙයක් තියනවද? ගොවි ගීතයක් හදනවද? එමෙතුමා දන්නවද ඒක? මම ඔබට කියන්නේ ඔබ ඒකේ ගායකයාගෙන් අහගන්න. මගේ අමාත්‍යාංශය 7-5ක් ගෙවලා නැත්තම්. මගේ අමාත්‍යාංශය වෙන් කරලා නැත්තම්. හැබැයි අපි මේකට මීඩියා කැම්පේන් එකක් කරනවා. අනිවාර්යෙන් මේකට ලොකු කැම්පේන් එකක් අපි කරනවා. කොච්චර විතර වියදමක් ඇයිද තමයි ඒකට? ඒක අපිට මිල කරන්න බෑ. ඒක මිල කරන්න බෑ. මිල කරන්න බෑ කියන්නේ මිල කරන්නේ නැති කැම්පේන් එකක්ද? මිලක් නැද්ද? කොච්චරක් වියදම් කරනවද? ඒක අදාළ නැහැ. ඒක මගේ අමාත්‍යාංශය වැඩ. ඒක නමුත් රටට අදාළයි. නෑ නෑ ඒක අදාළ නැහැ. ඒ රටේ ජනතාව දැනගන්න ඕනේ කොච්චරක් වියදම් කරනවද මේ කැම්පේන් එකට කියලා. මෙහෙමයි. ඇයි එමතුමනේ ඒවා ඇයි හංගවන්නේ? නෑ අපිට හංගන්න බෑනේ මේක විවෘත ටෙන්ඩර් පටිපාටියක් කරලා. ඒ ටෙන්ඩර් පටිපාටියකින් එක දෙන්න වෙන්නේ අපි කොහොමද හංගන්නේ? දැන් ඔබතුමා කියන්නේ ටෙන්ඩර් පටිපාටියකින් දෙක ලබා දෙන්නේ මේ කැම්පේන් එක. එහෙම නැතු කොහොමද දෙන්නේ? එහෙම නැතු දෙන්න බෑ. මේක විවෘත ටෙන්ඩර් පටිපාටියක් එනවා. දැන් මම ඔබට කියන්නේ මේකට ලොකු කැම්පේන් එකක් කරන්න වෙයි අපිට. කාබනික වගාවකින් නිෂ්පාදිත ආහාරයක් ගන්න එක මේ ජනතාවගේ බලාපොරොත්තුවක්. මාධ්‍ය නාලිකාවක් විදිහට අපිත් ඒ වෙනුවෙන් පෙනී ඉන්නවා. හැබැයි මේකට විරුද්ධව ගොඩනැගෙන බලවේග ඔබ කොහොමද මර්ධනය කරගන්නේ? මම හැමදාමත් අභියෝගත් එක්ක ජීවත් වෙච්ච කෙනෙක්. මට අතිගරු ජනාධිපතිතුමා මේ අභියෝගය බාර දීලා තියෙනවා. ඒ නිසා ඔයිටත් වැඩිය මාෆියත් එක්ක ඔයිටත් වැඩිය දේවලුත් එක්ක අපි ගැටිලා තියෙනවා. ඔයිට වැඩිය ආණ්ඩුත් එක්ක අපි ගැටිලා තියෙනවා. රජය ගත්ත තීන්දුව සාර්ථක කරගන්න අපි දිවි හිමියෙන් රට වෙනුවෙන් අපි හිට ගන්නවා. එසේනම් ඔබතුමාට බොහොම ස්තුතියි. ඇත්ත උණුසුම් වීඩියෝ එසැනින් බලාගන්න හිරු නිවුස් YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.